පෘථිවිය 71%කින් ජලයෙන් පිරී ඇත. ඉන් 0.6ක් පමණක් පානීය ජලය ලෙස ප්‍රයෝජනයට ගැනේ. මිනිසුන්ගේ හා පාරිසරික සාධක හේතුවෙන් එම පානීය ජල මූලාශ්‍ර 80%ක් පමණ අවදානමට ලක් වී ඇත. පසුගිය දශක කිහිපයක් පුරාවට සුරක්ෂිත පානීය ජලය සපයා ගැනීම ක්‍රමයෙන් ඉහළ ගොස් ඇත. නිරෝගිමත් හා සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් සඳහා ජලය මිල කළ නොහැකි වටිනා සම්පතක් වේ. සුපිරිසිදු පානීය ජලය ගැන සලකා බැලීමේදී ශ්‍රී ලංකාවේ අංක එකේ ආයතනයක් වන්නේ මංජු ඩිව් සුපර් ආයතනයයි. මංජු ඩිව් සුපර් ආයතනයයි ශ්‍රී ලාංකීය ජනයාගේ පිරිසිදු පානීය ජල අවශ්‍යතාවය සපුරාලමින් නිවසේදීම සුපිරිසිදු පානීය ජලය ලබා ගැනීමට මංජු ඩිව් සුපර් RO system ජල පෙරණය මහත් දායකත්වයක් දක්වයි. සෙඩිමන්ට්, කාබන්, RO වැනි පෙරණ වලින් පෙරා මිනරල් ෆිල්ටරය භාවිතයෙන් ශරීරයට අවශ්‍ය ඛනිජ ලවණ එකතු කර ශරීරයට හිතකර pH අගයක් පවත්වා ගැනීම විශේෂත්වයයි. ITI හා ඩියුරෝ මෙඩිටාස් සහතිකය ලත් ලංකාවේ අංක එකේ ජල පෙරණය වන්නේද එම නිසයි. පහසු ගෙවීමේ ක්‍රම යටතේ වසරක වගකීමක් හා වගකීමෙන් පසු නඩත්තුව සමග වසර 10ක ජනතා විශ්වාසය දිනාගත් ලංකාවේ අංක එකේ RO ජල පෙරණය මංජු ඩිව් සුපර් RO system. Manju Dew super RO system..